අක්කේ ෆෝන් එක දෙනවකෝ. ආ එහෙමද බලා ගන්න. අනේ බලා ගන්නවා. පේනවනේ මේ ගෙදරක හැටි. මේ ගෑළම් සීන වැඩක් මං එපැයි මේ සේරම කරන්නේ ඉතින්. අම්මා නොකර ඉන්නකෝ. ඔව් මම නොකර හිටියොත් තියෙයි මේ ගෙදර හොඳට. හ්ම්. කියන හැටි විතරක් ලැජ්ජ නැතුව. මල්ලිනේ ඉතින් ගෙට වැලි ගේන්නේ. අනේ මේ මං අල්ලගන්න එපා. කක්ක මල්ලිලා සේරම එකයි. මේ පේනව නේද? දැම්මොත් දැම්ම තැන සෙල්ලම් බඩු හැමතැනම. මං වල මේ සේරම අස් කරා. හොඳ වැඩේ. උඹත් ඉතින් ඕක ඔබ ඔබ හිටපන්. හා. අනේ මේ අක්කා ඔළුව කහන ඔකුණුත් වටනවා ඇති. ඊයා. බල දෙන්න ඉතින් කොයි වෙලේත් මොකකට හරි ඇවිලෙච්ච ගමන්. මල්ලිනේ ඉතින් රණ්ඩු වෙන හැම වෙලාවෙම. ආව් අම්මේ. හා. ඔළුව කසන්න ඉන්න බෑ. මීට වරෙන් බලන්න පොඩ්ඩක් ඔය ඔළුව බලන්න. ඔබ ඔබ ඉන්නවා මිසක් වැඩක් නෑ. වරෙන් ඉතින් මෙහාට. නෑ. ආව්. හිටපන් පොඩ්ඩක්. නලියන්න තියාගෙන. හිතෙනවා. ඊගෙනවා තමයි. යන්නේ මන්ද බලත් තොප්පිය වගේ. ඒක නෙමෙයි අනේ අර සඳලි. සඳලි බං මේ පන්ති යනකොට මේ කවුද මොකද්ද එකක් කියවන්න මොකද්ද මොකක් හරි එකක් මට කිව්වා. අනේ අම්මේ මෙන්න අක්කා කොල්ලෙක් එක්ක ඉන්න. ඈ කෝ ගෙනෙන් බලන්න මෙහාට. නැහැ නෑ. මේ අම්මේ මං කිව්වනේ අක්කගේ වැඩ. නෑ නෑ. නෑ. කිව්වේ. මේ අර පොල් ගුණයාගේ පුතා නේද? නෑ බං. ඔබ මොකද මේ මුව තුරු කරගෙන ඉන්නේ? නෑ නෑ. මේ මුන් අපේ පවුලට ගැලපෙන එවුන් නෙවෙයි. නෑ නෑ අනේ. ට්‍රිප් එකේ ගාන කවර් කරගන්න පොඩි කෝලමක් දැම්මේ අනේ. එහෙම දෙයක් නෑ. මේ අපේ පවුලට ගැලපෙන එවුන් නෙවෙයි. පොල් ගුණයාගේ පුතා කියන්නේ. නෑ නෑ අනේ එහෙම දෙයක් නෑ. එහෙනම් කමක් නෑ මං බය වෙච්ච තරම. උඹත් ඉතින් මං වගේ නැත. ඔය සල්ලිකාර කොල්ලෙක් ඇරෙන්නේ වෙන උන් එක්ක එල්ලෙනවා එහෙම නෙවෙයි. හරි හරි අනේ. බෑ කරලා ගේන්න. ඉඳ පුතේ දෙන්න තියාගන්න. අම්මෝ. ඔය තියන්තම්. අම්මෝ. තංසමන් දාපු අමාරුව. මොකටද දෙනවන්න ෆෝන් එක. ආව්.